සුබ උදෑසනක් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් මං අද ගෙදර ඉඳලා කැම්පස් එකට යන ගමන් තමයි ඉන්නේ. උදේ පාන්දරම ගෙදරින් ආව නිසා මට උදේ 8 වෙනකොට විතර මාතරටත් එන්න පුළුවන් වුණා. ඔන්න දැන් නම් මං ඉන්නේ කැම්පස් එක ඇතුලේ. අද අපේ වයිව ප්‍රසන්ටේෂන් එක තිබ්බ දවස. ඒ කියන්නේ කැම්පස් එකේ සාමාන්‍යයෙන් මේ අන්තිම අවුරුද්ද තියෙනවා මේක. ඉතින් ප්‍රපෝසල් එක බාර දෙන්න කලින් අපි මොන එකද ඉදිරිපත් කරන්න දේවල් අන්තර්ගත කළ තමයි අපි මේ ප්‍රසන්ටේෂන් එකක් කරහා ඒගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ. සමහර වෙලාවට ඉතින් අපේ මාතෘකාව, ඒ කියන්නේ අපේ රිසර්ච් ටොපික් එක රිජෙක්ට් වෙන්න උනත් පුළුවන් මේකෙන්. ඉතින් අද දවසේ උනේ ඒ දේ තමයි. ඉතින් ඔයාලට දැක ගන්න පුළුවන් මේනි වගේ යාළුවෝ ඒගොල්ලන්ගේ වීඩියෝස් ටිකක් දැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි කැම්පස් එකේ තවත් ලස්සන වීඩියෝස් ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. හොඳ අත්දැකීම. එල එල දැත දරා ඇවිදින් නාතරෙන් මා වෙනුවෙන් හිඳිනා අයුරු ඉතින් මං කලින් වීඩියෝ එකේ ඔයාලට කිව්වනේ මේ පාර වීඩියෝ එකේ මම කැම්පස් එකේ ගොඩක් තැන් පෙන්නනවා කියලා. වයිවයි එක ඉවර වෙලා මායි මේ මගේ යාළුවයි ඇවිදගෙන යන්නේ මල් පාර දිගේ. ඉතින් මේ පාරට අපි කියන්නේ මල් පාර කියලා. කැම්පස් එකට එන්න ජූනියර්ස්ලා මුලින්ම මේ පාර දිගේ තමයි කැම්පස් එක ඇතුළට එක්කන් යන්නේ. ඒකයි මේකට මල් පාර කියලා කියන්නේ. මේ වගේ ලස්සන රූස්ස නුගගස් කැම්පස් එක පුරාම තියෙනවා. ඉතින් මේ නුගගස් සැටට වෙලා ඉන්නකොට දැනෙන සිසිලස නම් කියලා නිම කරන්න බෑ.
මේ හරියට කියන්නේ වල කියලා. ඉතින් කැම්පස් එකේ සමහර විවිධ ප්‍රසංග වගේ දේවල් නාට්‍ය පෙන්වන ඒවා මෙන්න මෙතන තමයි තියන්නේ. ළමයි ගොඩාක් නිදහසේ කාලෙ ගෙවන තැනක් තමයි මෙතන. තවත් සමහර ළමයි පාඩම් කරනවා, තවත් සමහර ළමයි මෙතන විනෝද වෙනවා. විශ්වවිද්‍යාලයක් කියලා කියන්නේ ඇත්තටම සුන්දර තැනක්. අපිට ඕන තරම් නිදහසේ කාලෙ ගෙවන්න පුළුවන්. ඉතින් අපේ විශ්වවිද්‍යාලයේ ෆැකල්ටි තියෙන එක එක තැන්වල, ඒ කියන්නේ එක එක ප්‍රදේශවල මම ඉන්නේ වැල්ලමඩම කියන පරිශ්‍රයේ. ඉතින් මේ පරිශ්‍රයේ ඇතුලේ ෆැකල්ටි හතරක්ම තියෙනවා. මයි මගේ යාළුවයි මල්පාර දිගේ තවත් උඩහට යන ගමන් තමයි ඉන්නේ. කැම්පස් එකට එනකොටම තියෙන ජලාශය තමයි මේ තියෙන්නේ. ඔයාලට පේනව ඇතිනේ හැම අතින්ම පුදුම සිසිලසක් තමයි දැනෙන්නේ. ඉතින් ඇහැල මල් පිපෙන කාලෙට ඒව පාරට වැටුනහම පුදුම ලස්සනක් තමයි තියෙන්නේ. මේ හරිය හැමතැනම වගේ බෙන්ච් හයි කරලා තියෙන හින්දා ළමයින්ට ඕන වෙලාවක් ඕන තරම් නිදහසේ කාලෙ ගෙවන්න පුළුවන්. අපි හැමෝගෙම හිතවල හීන තියෙනවා. ඉතින් මේ හීන වෙනුවෙන් අපිට මහන්සි වෙන්නත් වෙනවා. ඉතින් ඔයා කැම්පස් යන්න ආසාවෙන් ඉන්න නංගියෙක් නම් මල්ලියෙක් නම් අද ඉඳන්ම ඔයාගේ හීන වෙනුවෙන් මහන්සි වෙන්න. මයි මගේ යාළුවයි අද වයිවයිකේ සිද්ධ වෙච්ච දේවල් ගැන කතා කරන ගමන් තමයි දැන් ඉන්නේ. අපි ගොඩාක් වෙලා මෙතන හිටපු හින්දා දැන් නම් යන්න තමයි හදන්නේ. ඉතින් තව ලස්සන තැන් ටිකක් ඔයාලට පෙන්වන්නත් ඕනේනේ. මං ඉන්නේ ආර්ට් ෆැකල්ටි එකේනේ. දැන් අපි මේ සයන්ස් ෆැකල්ටි එක පැත්තට යන ගමන් තමයි ඉන්නේ. ආර්ට් ෆැකල්ටි එක තරම්ම ලස්සනම ෆැකල්ටි එකක් තමයි සයන්ස් ෆැකල්ටි එක කියලා කියන්නේ. අපේ කැම්පස් එක හදලා තියෙන්නේ ජෙෆ්රි බාවා කියන ගෘහ නිර්මාණ ශිල්පියා. අපේ කැම්පස් එකේ ගොඩාක් තැන්වලට තෙමෙන්නේ නැතුව යන්න පුළුවන් විදිහට තමයි එයා හදලා තියෙන්නේ. මේක ඉතින් ඇත්තටම S2 කෙන් බලන අත්දැකීම මට දෙන්න බැරි වුණත් මම කොහොම හරි ඒ අත්දැකීම ඔයාලට දෙන්න උත්සාහ කරනවා. ඉතින් අපේ විශ්වවිද්‍යාල පරිශ්‍රයට එනකොටම දකින්න තියෙන්නේ මේ ප්‍රියමනාප බුද්ධ ප්‍රතිමාව. මේ බුද්ධ ප්‍රතිමාවට එහා පැත්තේ බිල්ඩින් එකේ තියෙන්නේ අපේ පුස්තකාලය. මේ ගහ ගොඩාක් පරණ රූස ගහක්. දෙවෙනි දවස වයිවැකින් පස්සේ දවස. ඉතින් අද මම ගෙදර යන්නත් එක තමයි ලෑස්ති වෙලා ඉන්නේ. අද පොඩ්ඩක් රිසර්ච් එක සම්බන්ධව ඊ තිබු වයිවැක සම්බන්ධව සර්ගෙන් තව චුට්ටක් විස්තර දැනගන්න ඕනේ. ඉතින් මේ ඒකත් ඉවර වෙලා ගෙදර යන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් අදත් පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මං හරිම ආසයි මේ ගහ ඇතුළට වෙලා ඉඳගෙන ඉන්න. මොකද හරිම නිෂ්කලංකයි, ඒ වගේම තමයි මහා රෝස ගහක්. හරිම ආසයි ඉතින් මේ හැවනට වෙලා ඉඳගෙන ඉන්න. ඉන්න දැන් අපේ ඩිපාර්ට්මන්ට් එක ළඟ. මේ තියෙන අපේ ඩිපාර්ට්මන්ට් එක. ඉතින් අර පැත්තේ මොහොද පේනවා. මං ඉතින් දැන් ඉඳගෙන ඉන්නවා මෙතනටලා මගේ යාළුවා එනකම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි නොතෙමී යන්න පුළුවන් විදිහට අපේ කැම්පස් එක හදලා තියෙන්නේ. අර ඔයාලට ඈතින් නිල් පාටට පේන්නේ මොහොද? අපේ කැම්පස් එකේ හැම වහලයකටම වගේම උළු තට්ටු හතක් සෙවිලි කරලා තමයි තියෙන්නේ. මේ තියෙන්නේ අපි කරපු ලස්සනම ලස්සන නිර්මාණ. කැම්පස් එකට ආපු පළවෙනිම අවුරුද්දේ තමයි අපි මෙන්න මේක කළේ. ඊට අමතරව ඉතින් අයියල අක්කල කරපු නිර්මාණ තමයි මේ තියෙන්නේ.
බැලූ බැල්මට මේ ගොඩනැගිලි ගොඩක් පරණ වුණත් ගොඩක් කල් කල්පවැත්ම පවතින විදිහට තමයි මේවා හදලා තියෙන්නේ. ඒකට හේතුව තමයි මුහුදු රැළෙන් එන හුලම් පාරට සමහර වෙලාවට එන ස්වභාවික ආපදාවලට මේවා ඔරොත්තු දෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ආර්ට් ෆැකල්ටි එකේ ඉඳලා ඈත බැලුවහම මෙන්න මේ විදිහට තමයි අපිට පේන්නේ. ගොඩක් නංගිලා අහලා තිබ්බා කොහමද අක්කේ කැම්පස් එකට එන්නේ කොහමද විභාගේ හරියට ලියන්නේ එහෙම කියලා. ඉතින් මම ස්ටඩි ටිප්ස් ටිකක් දාලා තියෙනවා ඔයාලට, ඒකත් ඔයාලට බලන්න පුළුවන්. කොයි විදිහටද ඉගෙන ගන්න පාඩම් කරන්න ඕනේ, මතකෙලින් පාඩම් කරන්න ඕනේ කොහමද මේ වගේ දේවල්. ඒ වගේම තමයි මට කියන්න ඕනේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම කැම්පස් එන තරම් හොඳට විභාගේ පාස් වෙන්න. ඉතින් මේ පාර ළඟයි ඒ ලෙවල්ස් හැමෝගෙම. ඉතින් ඒ ලෙවල් වලට හොඳ ප්‍රතිඵලයක් ලැබෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි අපේ විශ්වවිද්‍යාලය හරිම සුන්දරයි. ලංකාවේ ලස්සනම විශ්වවිද්‍යාල වලින් එකක්. කිමුහුදයිනේ තියෙන්නේ, හරිම සුන්දර පරිසරයක් තියෙන්නේ. අපිට කිසිම විඩාවක් දැනෙන්නේ නැහැ හැම වෙලාවකදීම. ඇත්තටම මේ කොයි පැත්තෙන් වුණත් හුළඟ අපිට දැන් අවුව වැඩි නම් ඇත්තටම හුළඟින් අපිට ආශිර්වාදයක් එනවා. ඒ වගේම තමයි මේ වගේ රූස ගස් වලින් අපිට ලොකු ආශිර්වාදයක් එනවා. ඒ වගේ හින්දා ඉතින් විඩාව නම් ඇත්තටම දැනෙන්නේ නැහැ. ගොඩක් ලස්සන සුන්දර කැම්පස් එකක්. ගොඩක් අය විවිධ ප්‍රචාර අරිනවා ඉතින් කැම්පස් එකේ තත්ත්වය සම්බන්ධයෙන්. නමුත් ගොඩක් හොඳ කැම්පස් එකක් කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් හැමෝම එන්න බලන්න, ලස්සන විඳ ගන්න. වගේම තමයි මට කියන්න තියෙන්නේ හැමෝටම හොඳ ප්‍රතිඵලයක් ලැබෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. I've seen a lot of change, been through a lot of pain. Some things are not the same as they were a year ago, but all will be okay. I move on each and every day. The past is where it stays, way back a year ago. I've changed for the better this time. I thought I would never be fine. I strive just to say I'm alright. And for the first time in a long time, I'm alright. I've seen a lot of change, been through a lot of pain. Some things are not the same as they were a year ago. දැන් ඉතින් මං උදේට කනගමන් තමයි ඉන්නේ. මන් දැන් මේ ඉන්නේ අපේ මේන් කැන්ටින් එකේ. ඉතින් කැම්පස් වල කැන්ටින් වල කෑම කොහොමද ගණන් අඩුයි. කාලා හැම ඉවර වෙලා ආයෙමත් වීඩියෝ ක්ලිප්ස් ටිකක් ගන්න මායි මගේ යාළුවයි පල්ලෙහාට යන ගමන් තමයි ඉන්නේ. ඉතින් මෙන්න මේ කවුළුවෙන් ඈත හැම තැනම පේනවා. හරිම ලස්සනයි. අපි දැන් ජිම් එක පැත්තට තමයි යන්නේ. ගිහිල්ලා බලමු එහෙනම්. මාරු තැන ඉඳගත්තේ අවුව මව්වයි. ජීවිතේ සමහර කාල තියෙනවා අපිට ජීවත් වෙන්න උනත් අමාරුයි. හැබැයි අපි යන්නේ අරමුණක් ඇතුවනම් ඒ අමාරු කාලේ ඉක්මනින්ම ගෙවිලා ලස්සනම කාලයක් හොදා වෙනවා. අම්මෝ ඔලි බල්ලෙක් යන බයත් හිතන. හෙලෝ හෙලෝ හෙලෝ. ඉතින් මේ කැම්පස් එකේ මේ ටිකක් උඩට ඇවිල්ලා ඉන්නේ. මේ හරි ගොඩක් ලස්සනයි හැම තැනම පේනවා කැම්පස් එකේ.
අන්ද උඩනේ කැම්පස් එක තියෙන්නේ. ඉතින් අපි අර අර තමයි අපි අර සමනල පාලම ඒ හරිය පාර හරම යන්න ඕනේ. මේ කන්ද උඩ තමයි අපි ගොඩක් ගොඩයි යාළුවත් එක ගොඩක් වෙලා ඉඳලා දැන් මම ගෙදර යන්නත් ඕනේ හින්දා හොස්ටල් එකට යන්න තමයි හදන්නේ. සාමාන්‍යයෙන් ගොඩක් වෙලා දැන් කැම්පස් එකට හිටියා. දැන් මම හොස්ටල් එකට යනවා. අද මේ ගෙදර යන්නත් ඕනේ මට ඒ හින්දා ඉතින් බට්ටුකත් පැක් කරගෙන ගෙදර යන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. එහෙනම් එළියේදී හම්බ වෙමු. මන් දැන් ටවුන් එකට යන්න බස් එකක් එනකන් තමයි ඉන්නේ. මං ආවා ෆුඩ් සිටියට. යනකම මොන හරි බිබී යන්න ඕනත් හින්දා මොන හරි බීම බෝතලයක් ගන්න ආවේ. ගත්ත හොඳයි. කොකා කෝලා එකක් ගන්න ආවේ. කොහමද ප්‍රයිසස්? නැහැ හැම එකම 150යි. ලීටර් ගන්න एक पाउंड सी है क्या रसी है पेप्सी का गन गुलाब है कूल में वो नहीं नहीं बीम बोतल दम तीन बस हाईवे बस नगिन गे හස්බන්ඩ් මාව එක්කයි යන්න ආපු හින්දා දැන් අපි දෙන්නත් එක්ක යන ගමන් තමයි ඉන්නේ. ඉතින් මං ගොඩාක් ආසම ජූස් වර්ග වලින් එකක් තමයි වුඩ් ඇපල් ජූස්. ඇඟටත් ගොඩාක් හොඳ නිසා මං ආව ගමම වගේ හස්බන්ඩ් මට හදලා දුන්නා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ මේ දවස් දෙක ගෙවුනේ. ඔයාලා මේ වීඩියෝ එකටත් ගොඩාක් කැමති වෙයි කියලා මං හිතනවා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඒ වගේම තමයි ගොඩාක් ආදරේ. ආයෙමත් ඉක්මනින්ම අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් ගිහින් එන්නම්.